Hi, this one is an episode of Reggae YouTube channel. The guys, Mangala Yadin, or Sunday unboxing. The guys, Mangala Dinner, Colomite. The guys, we are teaching in the YouTube again. And Zoom, meeting father again, the TikToker again. What you do to content creating again. In another video. The guys, Mangala Yadin, there's microphone. The guys, make again the done to the media. මේක මිල රුපියල් 500ක් වගේ උනේ මම 16 ගන්න ඕඩර් එකක් ලගින ආවේ. ඉතින් guys මේකේ සම්පූර්ණ මිල තමයි රුපියල් 350ක් ඩෙලිවරි කාස්ට් එක තමයි 300ක් විතර උනේ. ඉතින් guys මේක ගැන වීඩියෝ කරන ප්‍රධාන හේතුව තමයි මේක ප්‍රයිස් එක. ඒ වගේම මේකේ තියෙන බිග් ක්වොලිටි. මේක guys ඔයාලට තියෙන 3.5 mm ජැක් එකක් විතර තියෙනවා. ඉතින් ඔයාලගේ ෆෝන් එක කෙලින්ම ප්ලග් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක කරගෙන යන්න. ඉතින් guys මේකේ තියෙන ඊළඟ එක තමයි මේක වයර් එකේ තමයි ක්වොලිටි වයර් එක. තමයි දිගයි ඒ වගේම මේක ක්වොලිටි වයර් එක. Hey guys, my YouTube channel outken hoya අනිවාර්යෙන් පල්ලෙට subscribe කරන්න ඕනේ subscribe කරන්න. මතකද යාපත් තියෙන bell icon එක click කරන්න. එතන මම දාන අලුත් video notification එක මාරින් ගෙන යන්න කියලා. ඉතින් guys මගේ YouTube channel එක හරහා unboxing ඒ වගේම අලුතෙන් එන update අලුතෙන් එන නැත්නම් website ඒ වගේම Photoshop වැනි video තියෙනවා. ඉතින් guys මගේ YouTube channel අනිවාර්යෙන් මම subscribe කරලා තියාගන්න. එහෙනම් guys වැඩි කතා නැතුව අපි යමු video එකට. guys मैंने मेरे नाई पैकेज के दिए हैं guys ऑर्डर कर चुका हूँ आपके मेरे मेरे चैनल टैब में एंड guys मैं काफी कंडक्ट कर रहा हूँ अगर मैं guys मुझे पेपर्स मुझे नहीं है मैं खाने को डाल रही हूँ वो मेरे करने हैं guys मैंने मेरे जितना मैं माइक्रोफोन का एडिटिंग पे आई थिंक guys ये वायर का ऑर्डर पेने थी तो हम वहाँ का वायर करती है ये वगैरह दिगर वायर करती है ये वगैरह नॉइस कैंसलेशन එකක් තියෙනවා තාමත් මේ හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා මේ ඒ වගේම ඒවල තියෙන සීල් කරලා තියෙන මේකත් හොඳ මේක දාලා සීල් කරලා තියෙනවා ඉතින් guys මේක ගැන කියන්න තියෙන්නේ මෙච්චරයි තාමත් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන මයික්‍රොෆෝන් එක ඉතින් guys ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් ඩාස් එක මම අනිවාර්යෙන් links දාලා කියන්නම් ඉතින් guys අද වීඩියෝ එක කොහොමද ඉතින් guys අද unboxing එක ගැන ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මේ මයික් එක ඔයාලා පාවිච්චි කරලා ඇති ඒ වගේම පාවිච්චි කරපු නැති අය ඉතින් guys ඔයාලා පාවිච්චි කරලා තියෙනවා නම් ඔයාලගේ අදහස් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් කරන්න. ඒක තමයි මේක අලුතින් ගන්න ඉන්න කෙනෙකුට ඒක ලොකු දවයක් කරනවා. ඉතින් guys මගේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මට අඩුපාඩු ඒ වගේම කමෙන්ට් කරන්න. ඒක තමයි ඊළඟ වීඩියෝ එක දානකොට ඒක හදාගෙන ඔයාලට වීඩියෝ අලුතින් ගේන්න පුළුවන්. ඉතින් guys මගේ YouTube channel අලුත් කියන ඔයා අනිවාර්යෙන් පළවෙනි subscribe button එක subscribe කරන්න. ඊළඟට තියෙන bell icon එක click කරන්න. ඒක තමයි මම දාන අලුත් වීඩියෝ notification එක මාරින් ගෙන යනකොට. ඉතින් guys මේ වීඩියෝ එක අනිවාර්යෙන් like කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යෙන් තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඉතින් guys ගෙන් එන ඔයාලා වඩාත් සුබ දවසක්